රයිට් කොහොමද හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube එකට කොහොමද වීඩියෝ එකක් නිවැරදිව අප්ලෝඩ් කරගන්නේ කියලා. රයිට් අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලට පේනවාද මෙතන account එක තියෙනවා. මෙතන බෙල් ලකුණක් තියෙනවා. මෙතන ෆොටෝ සෙට් එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා වීඩියෝ කැමරාවක ලෝගෝ එකක්. මෙන්න මේ වීඩියෝ කැමරාවේ ලෝගෝ එක අපි ක්ලික් කරනවා. ඒකලා මෙතන ලෙනවා go live upload video. අපි දැන් වීඩියෝ එක අප්ලෝඩ් කරන්න යන්නේ. ඒ හින්දා අපි දෙවෙනි එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහ එකක් වැටෙනවා. පේනවද ඔයාලට මෙතන ඊතලයක් තියෙනවා. අපි ඊතලයේ උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ වීඩියෝ එක කොහෙද තියෙන්නේ? තියෙන ලොකේෂන් එකට තමයි වැටෙන්නේ. ඔයාලගේ පාර්ටිෂන් එකේ C පාර්ටිෂන් එකේද D පාර්ටිෂන් එකේද E පාර්ටිෂන් එකේද ඕනෙම තියෙන පාර්ටිෂන් එකකට මෙතනින් ගිහිල්ලා ඔයාලගේ වීඩියෝ එක තියෙන තැන සිලෙක්ට් කරලා ඕපන් දෙන්න ඕනේ. මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් වැටෙනවා. මෙතන ඉස්සරම තියෙනවා මෙතන තියෙනවා ටයිටල් එක. ඒ කියන්නේ වීඩියෝ එකේ නම. ඒ කියන්නේ ඔයා දාන්නේ මොකද්ද? ඔයාලා දාන කන්ටෙන්ට් එක මොකද්ද? ඔයාලා ටෙක් channel එකකින් මොකක් හරි වීඩියෝ එකක් සම්බන්ධව දානවා නම් ඔයාලා දාන මාතෘකාවට තමයි මෙතන දාන්නේ. මම දාන්නේ මේකේ ෆොටෝ ටියුටෝරියල් එකක්. මම ටියුටෝරියල් එකක් දාන හින්දා මම මේක දාගන්නම්. මගේ එක මම මේක ටයිප් කරගන්නවා. ටයිටල් එක දාලා ඉවරයි. ඊළඟට දෙවෙනි තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් කියලා. මේකේ තියෙන්නේ ඔයාලට බලන අයට මොනවද කියන්න තියෙනවනම්. ඒ කියන්නේ ඔයා YouTube channel එක කරනවට අමතරව YouTube channel එකේම Facebook page එකක් තියෙනවා නම් Instagram page එකක් තියෙනවා නම් ඔයාට ඒ page වල link මේ description එකේ දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පරණ මොන හරි වීඩියෝ බලන්න තියෙනවා නම් ඒවත් මේ description එකේ පරණ link දාන්නත් පුළුවන්. මම දානවා thanks for watching. ඊට පස්සේ දැන් වීඩියෝ එක මෙතනින් අප්ලෝඩ් වීගෙන යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා මේක වීඩියෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ මෙතන වැටෙයි ෆොටෝ සෙට් එකක්. ඒකල මෙතන තියෙනවා අප්ලෝඩ් thumbnail කියලා. මේ thumbnail එක කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා YouTube එකකට ගියපුවාම YouTube එකේ ඉස්සරහා වැටෙනවා වීඩියෝ සෙට් එක. ඒ වීඩියෝ සෙට් එකේ එක නම් තියෙනවා. ඒ කියන්නේ සිංහලෙන් ටයිප් කරලා තියෙනවා. එහෙම නැත්නම් ෆොටෝ එකක් ලස්සනට හදලා කවර් එකක් වගේ හදලා තියෙනවා. ඒක ක්ලික් කරපුවම තමයි වීඩියෝ එකක් ප්ලේ වෙන්නේ. අන්නේ වීඩියෝ එක ඉස්සරහට දාන ෆොටෝ එකට තමයි thumbnail එක කියන්නේ. මෙතනින් ඔයාලට මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා මේ upload thumbnail කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාලගේ thumbnail එකක් උනනම් Photoshop එකකින් හදාගෙන මොකක් හරි ෆොටෝ එකක් ඒ කියන්නේ වෙන ෆොටෝ එකක් හරි දාන්න පුළුවන් මේකට. ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතන දාන්න පුළුවන්. මගේ එකට මම thumbnail එකක් හදාගෙන තියෙන්නේ වීඩියෝ එකට. ඒ හින්දා මම මේ thumbnail එක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්නවා. මෙතන පොඩි allowance එකක් දීලා තියෙනවා. ඔයාලගේ content එක පොඩි ළමයිට අප්ලෝඩ් කරන වීඩියෝ එකක්ද කියලා තමයි මෙතන කියන්නේ. දැන් අපි මේක පොඩි ළමයිට නෙවෙයි අප්ලෝඩ් කරන්නේ. මෙතනට no එකට එකක් දාලා දානවා. ඊළඟට අපි මෙතන more option කියලා එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්නවා. ඊළඟට තමයි මෙතන text කියලා එකක්. මේ text කියන එක දාන්නේ ඔයාලගේ වීඩියෝ එක බලන කෙනා කොහොමද වීඩියෝ හොයාගන්නේ. හරි. ඒ කියන්නේ වීඩියෝ එකට අදාළ වචන තමයි මෙතන දාන්නේ. සාමාන්‍යයෙන් අපි මම මෙතන ටියුටෝරියල් එකක් අප්ලෝඩ් කරපු ඉඳලා සාමාන්‍යයෙන් how to කියන එක හැමෝගෙම අතින් ටයිප් වෙන දෙයක්. ඒක නිසා මම මෙතන how to කියලා දානවා. ඊට පස්සේ channel එකේ නමත් ඔයාලට නම් දාගන්න පුළුවන්. alpha tech. ඒ වගේ වීඩියෝ එකට අදාළ කරුණු ටිකක්. ඒ කියන්නේ මිනිස්සු සාමාන්‍යයෙන් වීඩියෝ එකට ටයිප් වෙන වචන ටිකක් මෙතන ටෙක්ස්ට් ටිකක් ඕන තරමක් ඔයාලා දාගන්න පුළුවන්. how to කියලා දාන්න පුළුවන්, new කියලා දාන්න පුළුවන්, සිංහල කියලා දාන්න පුළුවන්, 2020 කියලා දාන්න පුළුවන්. හරි. ඒ වගේ ටියුටෝරියල් කියලා දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් easy word ටිකක් ටියුටෝරියල් කියලා දාන්න පුළුවන්. top 10 කියලා දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් වැඩිපුරම search වෙන දේවල්. right. ඊළඟට තමයි මෙතන language subtitle and closed caption. මෙතන තියෙන්නේ වීඩියෝ එකේ ලැන්ග්වේජ් එක. ඒ කියන්නේ ඔයා දාන ටියුටෝරියල් එක නම් ටියුටෝරියල් එක සිංහලෙන් තියෙනවා නම් මෙතන ලැන්ග්වේජ් එක සිංහල දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා දාන ඉංග්‍රීසි වලින් නම් ඉංග්‍රීසි කියලා දාන්නත් පුළුවන්. මම සිංහල කියලා දාගන්නවා. මෙතන recording date and location කියලා එකක් තියෙනවා. මෙතන ඔයාලට location එක ඕන නම් මෙතන ශ්‍රී ලංකා කට්ටියට. ඒ කියන්නේ මම සිංහලෙන් කරන හින්දා මෙතන ශ්‍රී ලංකා කියලා ටයිප් කරගන්නවා.
ඔය එතන ටයිප් කරලා පස්සේ ඊළඟට තියෙනවා අපිට මෙතන කැටගරි එක. මෙතන කැටගරි කියන්නේ ඔයාලා දාන කන්ටෙන්ට් එක මොකක්ද කියලා. ඒ කියන්නේ ඔයාලා ගේමින් කන්ටෙන්ට් එකක් දානවා නම් ගේමින් කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මොකක් හරි බ්ලොග් එකක් කරනවා බ්ලොග් එකක් කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කොමඩි වීඩියෝ එකක් කරනවා නම් මෙතන කොමඩි කියලා කැටගරි එක දාන්න පුළුවන්. වීඩියෝ එකට අදාළ කැටගරි එක මෙතනින් තෝරලා දාන්න පුළුවන්. මෙතන එක්සැම්පල් තියෙනවා ෆිල්ම් ඇන්ඩ් ඇනිමේෂන්, ෆොටෝස් ඇන්ඩ් වෙහිකල්ස්. ඒ කියන්නේ ඔයාලා වාහන ගැන කරනවා නම් එහෙම, මියුසික් නම් එහෙම, සත්තු ගැන නම් එහෙම, ස්පෝර්ට් නම් එහෙම, ට්‍රැවල් එක නම්, ගේම් නම් ඕනේ කැටගරියක් තියෙනවා. වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. හැබැයි මට කියන්න මේ ස්පෙෂල් කාරණයක් තියෙනවා කියන්න. මම මෙතන තම්බ්නේල් එක ගැන ඔයාලට ඉස්සෙල්ලා කියලා දුන්නා. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලගේ account එක verify වෙලා නැත්තම් මම අර කිව්වා වගේ ෆෝන් නම්බර් එක දාලා ෆෝන් නම්බර් එකට එන කෝඩ් එක ගහලා එන්ටර් කරලා ඔයාලගේ channel එක verify වෙලා නැත්තම් මෙන්න මෙතන thumbnail එක මාරු කරන්නට දෙන්නේ නැහැ. හදිස්සියව වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න යද්දි මෙන්න මේ විදිහට ඔයාලා thumbnail එක මාරු කරලා දෙන්න මාරු කරන්නේ නැත්තම් ඔයාලා එකෙන් තේරුම් ගන්න ඕන ඔයාලගේ account එක verify වෙලා නැහැ. ඒ හින්දා ඉස්සරම account එක verify කරගන්න right. ඒක ඉවරයි. ඊට පස්සේ මෙතන තියෙන video alignments කියලා එකක්. මේ video alignments වලට ගියපම මේ පළවෙනි තුන add and end screen කියලා එකක්. මේකෙන් කියන්නේ ඔයාලගේ වීඩියෝ එක ඉවර වෙද්දී end screen එක මම විතර ගිහින් පෙන්නන්නම්. බිමේ වගේ බාය එකක් තමයි තියෙන්නේ. මෙතනින් ඔයාලට කැමති එකක් select කරගන්න පුළුවන්. දැන් මෙන්න මේක select කරොත් ඔයාලගේ මේ මෙතන රවුමක් තියෙනවා. මේ රවුමට වැටෙන්නේ ඔයාලගේ channel එක. ඔයාලගේ channel එක මෙතෙන්ට දාන්න පුළුවන්. කලින් වීඩියෝ එකක් මෙතෙන්ට දාන්න පුළුවන්. එතකොට ඔයාලගේ වීඩියෝ එක ඉවර වෙද්දී මේක නිකම්ම ඩිස්ප්ලේ එකේ පෙන්නනවා. එතකොට සාමාන්‍යයෙන් අර ඔයාලගේ වීඩියෝ එක බලන කෙනෙක් අවසාන වෙද්දී ටක් ගාලා ඔයාලගේ තව වීඩියෝ එකක් ක්ලික් කරන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඊට අමතරව ඔයාලගේ වීඩියෝ එක subscribe නොකරන කෙනෙක් බලන කෙනෙක්, කියන්නේ subscribe කරපු නැති කෙනෙක් ඔයාලගේ වීඩියෝ එක බලනවා නම් අවසාන වෙනකම් බලනවා නම් හදිස්සි ඔයාලගේ මෙතන channel එක දැකලා ඔයාලගේ channel එක subscribe කරන්නත් පුළුවන්. subscribe කරාට පස්සේ ඔයාලගේ වෙන වීඩියෝ බලන්නත් පුළුවන් අර වීඩියෝ එක තියෙන හින්දා. ඊට පස්සේ මෙතන next දෙනවා. ඊට පස්සේ මෙතන public දෙන්න ඕනේ. public දුන්නාට පස්සේ මෙතන publish කියලා එකක් කරනවා. මේක publish කරපුවම ඔයාලගේ වීඩියෝ එක publish වෙනවා. මෙතන link එක මතක් කරලා copy කරගන්න ඔයාලගේ යාළුවෙක්ට share කරන්න පුළුවන්. ඔයාලට WhatsApp status එකක් දාලා මේක වීඩියෝ එක promote කරගන්න පුළුවන්. මේ link එකෙන් තමයි ඔයාලට share කරගන්න වෙන්නේ. ඔයාලගේ වීඩියෝ එකට දාන link එක තමයි මේ තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක ඉවරයි. මොනවයි ප්‍රශ්නක් තිබ්බොත් පල්ලා comment section එකේ comment එකක් දාන්න. මතක් කරලා මගේ channel එක subscribe කරන්න. තව ඉස්සරහට වීඩියෝ එනවා. ඔයාලට මාත් එක්ක touch එකේ ඉන්න පුළුවන් ඕනම වීඩියෝ Photoshop Premiere video editing හැමදේම මම මේකට අප්ලෝඩ් කරනවා. ඔයාලට නොදන්න දෙයක් තිබ්බොත් අවිල බලා ගන්න පුළුවන් අපේ channel එකෙන්. එහෙනම් අදට මෙච්චරයි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.